පිලිපීන මැනිලා අගනුවර ආසන්නයේ නිවාස ගණනාවක් ලැව් ගින්නකින් ගිනිගෙන විනාශ වී තිබෙනවා. මෙම ගින්නෙන් පුද්ගලයන් 8 දෙනෙක් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඒ අතර නමුන් 6 දෙනෙක් වන බව විදෙස් ආරංචි මාර්ග පවසනවා. ඊයේ අලුයම් කාලයේ පහට පමණ ඇති වූ මෙම ගින්නෙන් නිවාස 80ක් පමණ සම්පූර්ණයෙන්ම විනාශ වී ඇති බව පිලිපීන ප්‍රාදේශීය නිලධාරීන් BBC පුවත් සේවයට පවසා තිබෙනවා. ගින්නට හේතුව ලැව් ගින්නක්ද යන්න වෙනත් හේතුවක්ද යන්න සෙවීමට පරීක්ෂණ ආරම්භ කර ඇති බව විදෙස් ආරංචි මාර්ග පවසනවා. නිලධාරීන් පවසන අන්දමට නිවසක දෙවන මහලෙන් ගින්න ආරම්භ වී ඇති බවටද සැක පළ කරනවා. ගින්න මැඩ පැවැත්වීම සඳහා පැය කිහිපයක් ගත වී ඇති බවත් ගින්න සීග්‍රයෙන් පැතිරීම නිසා විපතට පත් වූවන්ට තම නිවෙස් වලින් පලා යාමට නොහැකි වූ බව පවසනවා. මිය ගිය අය අතර ළමුන් 6 දෙනෙක් සිටින බවත් ඔවුන්ගේ වයස් පරතරය තවමත් හඳුනාගත නොහැකි බවත් එරට බලධාරීන් පවසනවා. මෙම නිවාස සැහැල්ලු ද්‍රව්‍ය වලින් ඉදිකර තිබීම හේතුවෙන් ගින්න සීග්‍රයෙන් පැතිර ගොස් තිබෙනවා. සිදුවීමෙන් බොහෝ දෙනෙක් කම්පණයට පත් වී ඇති බව එරට ආරංචි මාර්ග පවසනවා. පිලිපීනයේ අගනුවර වර්ග කිලෝමීටරයකට පදිංචිකරුවන් විශාල සංඛ්‍යාවක් සිටින බවත් දහස් ගණනක් මිනිසුන් සිටින ජනාකීර්ණ නගරවල මෙවැනි ලැව්ගිනි බහුලව දක්නට ලැබෙන බව එරට ආරංචි මාර්ග පවසනවා.